සුබ දවසක් වේවා. නාට්‍ය හා රංග කලාව විෂය හදාරද්දී අපිට බොහෝමයක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. නාට්‍ය හා රංග කලාව සිද්ධාන්ත කොටස් වගේම ප්‍රායෝගික කොටස් රාශියක් තියෙනවා පාසල් විෂය මාලාවේ. නාට්‍ය හා රංග කලාව විෂයට පමණක් නෙවෙයි වේදිකාවේ ඕනෑම නිරූපණ කිරීමකදී භාවිත කරන රංග භාණ්ඩ සුවිශේෂී වෙනවා. නර්තන විෂයේදී ඒ වගේම නාට්‍ය විෂයේදී විශේෂී ආකාරයෙන් සකස් කරගන්න රංග ආභරණ නිර්මාණයට ඔබ දක්ෂ විය යුතුයි. ඉතින් දරුවනේ ඔබ ගුරුවරයෙක් විදිහට මේ පාඩම නරඹනවා නම් ඔබ ඔබේ දරුවන්ට උගන්වන්නට පහසු ආකාරයෙන් ඊටාම සරලව රංග ආභරණ නිර්මාණය කිරීමේ පියවර කීපයක් මම ඔබට ඉදිරිපත් කරනවා. ඉතින් දරුවනේ රංග ආභරණ නිර්මාණය කියන එක හරියට ඉගෙන ගත්තොත් ඔබට ඒක වෙනම කලාවක් විදිහට තව දියුණු කරන්නත් පුළුවන්. ලොකු විෂය කරුණු නැතත් සරලව යමක් නිර්මාණය කරලා වර්ණ ගන්වලා ඒක ඔබේම නාට්‍යවලදී ඔබ නිර්මාණය කරන නර්තනවලදී යොදා ගන්න පුළුවන් නම් ඔබට ඇති වෙනවා විශාල සතුටක්. ඉතින් සරලව මම පැහැදිලි කරලා දෙන්නම් කොහොමද රංග ආභරණ නිර්මාණය කරගන්නේ කියලා. අද මම ඔයගලන්ට කියලා දෙනවා කාඩ්බෝඩ් පාවිච්චි කරලා ලස්සන කරාමු දෙකක් හදාගන්න විදිහ. ඒ කරාමු දෙක හදාගන්න අවශ්‍ය වෙන බඩු තමයි මේ පේන්න තියෙන්නේ. බලන්න අපිට අවශ්‍ය වෙන්නේ කාඩ්බෝඩ්. මේ සඳහා අපතේ දාන කාඩ්බෝඩ් උනත් ගන්න පුළුවන්. ඒ වගේම ඒ කාඩ්බෝඩ් වලින් හදාගන්න කරාමු දෙක ආලේප කරන්න අවශ්‍ය වෙන ඔබ කැමති වර්ණයක පේන්ට් ඔබට ගන්න පුළුවන්. සමහරවිට ෆැබ්‍රික් පේන්ට් ගන්න පුළුවන්, බැනර් පේන්ට් ගන්න පුළුවන්, ඒ වගේ පේන්ට් ගන්න පුළුවන්. ඊළඟට නූල්, ඉදි කට්ටක්, එහෙම නැත්නම් සිහින් කම්බියක් ගන්නත් පුළුවන්. ඊළඟට කරාඹු කොකු දෙකක් අවශ්‍ය වෙනවා. ගම් බෝතල් අවශ්‍ය වෙනවා. ඒ වගේම කුඩා පබළු බොත්තම් වගේ දේවල් මේකට එකතු කරගන්න. ඊළඟට අපි මේ කාඩ්බෝඩ් එකෙන් ඒ අවශ්‍ය හැඩය ඇඳගන්න පැන්සලක්, අඩි රූලක් අවශ්‍ය වෙනවා. ඊළඟට කතුරක් ඕන වෙනවා. දැන් අපි බලමු මේ කාඩ්බෝඩ් එකෙන් කොහොමද ඒ හැඩේ කපා ගන්න කියලා. මේ වගේ ඍජු කෝණාශ්‍රාකාර කාඩ්බෝඩ් එකක් අරගෙන ඒකේ මම ගන්නෙ අඩි රූලක පළල ප්‍රමාණය වගේ තිබෙන උසක තමයි කරාඹුව මං හදන්නේ. ඒ නිසා අඩි රූලක මහතකින් කාඩ්බෝඩ් තීරුවක් කපා ගන්නවා. මේ කාඩ්බෝඩ් තීරුව තරමක් දිග වෙන්න ඕනේ. දැන් බ්‍රිසිල් බෝඩ් එකක නම් බ්‍රිසිල් බෝඩ් එකේ දිග අත ප්‍රමාණයේ කොටස් 2.5ක් 3ක් විතර දිග වුණාට කමක් නැහැ. ඒක ඔබ කරාඹුව සකස් කරන ප්‍රමාණය අනුව කරාඹුවේ විශාලත්වය අනුව ඔබ ගන්න කාඩ්බෝඩ් පටියේ දිග වෙනස් වෙන්න පුළුවන්. මම ගන්නවා කාඩ්බෝඩ් තීරු කොටස් 3ක් පමණ. මේ ඍජු කෝණාශ්‍රාකාර විදිහට ඇඳ ගන්න තීරු 3 කපලා එකින් එකට සම්බන්ධ කරලා අලව ගන්නවා. එහෙම සම්බන්ධ කරලා අලවගත්තාම අපිට එනවා දිග පටියක්. ඒ දිග පටිය මුල්ලෙන් මුල්ලට කපා ගන්න ඕනේ. කර්ණාකාරව කපා ගන්න ඕනේ. එතකොට අපිට කොටස් දෙකක් විදිහට ඒ කාඩ්බෝඩ් කෑල්ල වෙන් වෙනවා. මේ ආකාරයට අලව ගන්න පටිය අපි සිහින්ව ගෙවෙන ආකාරයට කපන්න ඕනේ. ඒක ඊටාම පරිස්සමෙන් කරන්න ඕනේ. සිහින් වෙන ආකාරයට තමයි මේක කපාන යන්නේ. කෙලවරට දක්වා යනකොට ඊටාම සිහින් ආකාරයේ හැඩයක් එන්න ඕනේ. මේ විදිහට වෙන් කරගත්තාම අපිට කෑලි දෙකක් එනවා. මේ කෑලි දෙක තමයි කරාඹු දෙකට පාවිච්චි කරන්නේ.
දැන් බලන්න එක පැත්තක අඩි රූලේ පළල තරම් විතර උසයි කෙළවරට යන්න ඒක සිහින් වෙලා හැඩයකට තියෙනවා. මෙන්න මේ හැඩයට කපාගත්ත පටි දෙක දැන් අපි රෝල් කරලා කරාමු දෙකක් හදන්නයි යන්නේ. ඊටාම පහසුවෙන් අපතේ දාන ද්‍රව්‍ය වලින් හදාගන්න පුළුවන් මේ කරාමු දෙක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් නාට්‍ය ධර්මී නාට්‍යවලට එහෙම නැත්නම් ඔබට සාමාන්‍ය එදිනෙදා ගමනකට යන්න දෙයකට උනත් පාවිච්චි කරන්න පුළුවන් මේ කරාඹුව සකසා ගන්න ආකාරය අනුව. මෙන්න මේ ආකාරයට උස පැත්තේ ඉඳලා අතින් තද කර කර සිහින්ව ඒ රෝල ඔතා ගන්නවා. රෝලක් වෙන ආකාරයට ඔතා ගන්නවා. නූල් කෝන් එකක හැඩයට තමයි මේක එතිලා ඉවර වුණාම තියෙන්නේ. දැන් මේ කාඩ්බෝඩ් තීරුව හිමීට ඔතනවා ඔබට පේනවා. මේක ඔතලා අවසන් වුණාම නූල් කෝන් එකක හැඩය තමයි තියෙන්නේ. ඔතලා අවසන් වෙන්න අඩි භාගයකට විතර තියෙද්දි අපි කෙළවරේ ගම් ගාලා ඒකට අලව ගන්නවා. මුල ඉඳලා ඔතද්දි ගම් ගෑම අවශ්‍ය වෙන්නේ නැහැ. අන්තිම කොටසේදී විතරක් ගම් ගාලා මේ කෝන් එක අවසන් කරගන්නවා. දැන් කෝන් එක නිර්මාණය කරලා ඉවරයි. දැන් මේ නිර්මාණය කරගත්ත කෝන් එකට වර්ණ ආලේප කරන්නයි යන්නේ. ඒකට ඔබට කැමති වර්ණ ආලේප කරන්න පුළුවන්. මම දැන් රතු පාට තමයි ආලේප කරන්නේ. අපි හිතමු දැන් නාට්‍ය ධර්මී නාට්‍යක නම් එහෙම නැත්නම් නැටුමකට අවශ්‍ය කරාම් දෙකක් සකස් කරනවා නම් ඒ නැටුමේ යොදා ගන්න ඇඳුමේ වර්ණ වලට ගැළපෙන ලෙස මේ කරාමු ජෝඩුව සකස් කරගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදිහට රතු ආලේප කරන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් මේ රතු වර්ණයත් එක්ක වර්ණ මිශ්‍ර කරන්න පුළුවන්. ඔබගේ නිර්මාණශීලීත්වය අනුව මේ කරාඹුව වර්ණ ගන්න පුළුවන්. දැන් මේ ආකාරයට වර්ණ ගත්ත කරාඹු ජෝඩුව තවත් හැඩ කරන්නයි මම යන්නේ. දැන් මේ කරාඹු ජෝඩුවේ තැන් දෙකකින් විතර මම ඝනකම නූලක් අලව ගන්නවා. අපි කියමු කෝඩ් එකක් කියලා. මෙන්න මේ කෝඩ් එක මේ කෝන් එකේ මැද්දෙන් අලව ගන්නවා. ඊට පස්සේ කෝන් එකේ අඩියෙනුත් අලව ගන්න පුළුවන්. මෙහෙම අලවගත්තාම අපිට මේ කෝන් එකේ තව ලස්සන වැඩි වෙනවා. දැන් මේ ඔබ දකින්නේ කාඩ්බෝඩ් කෝන් එක හදාගත්තට පස්සේ කාඩ්බෝඩ් කෝන් එකට අපි කෝඩ් එකක් අලවලා ලස්සන කරා. මේ කරාඹුව තවත් ලස්සන කරගන්නයි මම හදන්නේ. දැන් කරාඹුව මැද්දෙන් එල්ලෙන තවත් පුංචි දේවල් ඔබට එකතු කරන්න පුළුවන්. පබුලක් එකතු කරන්න පුළුවන්. මෙතනදී මම පුංචි ගෙජ්ජියක් තමයි මේ කරාඹුව යටින් එල්ලුවේ. ඉදිකට්ටට අමුණගත්ත නූලේ කෙළවරට ඒ ගෙජ්ජිය එල්ලලා කෝන් එක මැද්දෙන් ඉදිකට්ට උඩට ගත්තා. දැන් ඊට පස්සේ මම ආපහු පබුලක් අමුණ ගන්නවා. මොකද අර කෝන් එක ළඟ කෙළවරේ තවත් ලස්සනයි එහෙම අමුණගත්තට පස්සේ. ඕගලන්ට කැමති ආකාරයකට කරන්න පුළුවන්. එහෙම පබුලු නොදැම්මා කියලා ඒක වැරදි කියන්න බෑ. ඔබ කැමති නැත්තම් පබුලු නොදා මේ කෝන් එක විතරක් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් පබුල අමුණගත්තට පස්සේ කරාඹුව කනට සවි කරන එහෙම නැත්නම් කනට එල්ලන කොක්ක අමුණ ගත්තා. මේ කොකු විලඳ පොලේ මිලදී ගන්න තියෙනවා. ඒ කොකු මිලදී අරගෙන ඔබට මේ කරාඹුව නිර්මාණය කරගන්න පුළුවන්. දැන් නූල හොඳින් ගැට ගහලා ගැලවෙන්නේ නැති ආකාරයට සකස් කරනවා. දැන් බලන්න සකස් කරගත්ත කරාඹු දෙක තමයි මේ ඔබ දකින්නේ. පබුලු අමුණලා තිබෙනවා. ඒ වගේම කරාඹු කොකු අමුණලා තියෙනවා. ඊටාම ලස්සන කරාඹු දෙකක්. මේ තියෙන්නේ ඒ ආකාරයට අපතේ දාන කාඩ්බෝඩ් වලින් සකස් කරගත් කරාඹු. ඉතින් මේ කරාඹු හැඩ ගන්න පබලු, පේන්ට්, විවිධ වර්ණයේ කෝඩ් අපිට පාවිච්චි කරන්න පුළුවන්.
බලන්න ඉතාම ලස්සනයි. වෙළඳපොලේ මිලදී ගත්තා වගේ තිබෙන කරාඹු මේකේ දක්නට ලැබෙනවා. වෙළඳපොලේ මිලදී ගන්නවට වඩා ඔබ නිර්මාණය කරගන්න කරාඹු ඔබම පළඳගෙන යනකොට ඔබට තිබෙන ආඩම්බරය බලන්න. ඔබට පුළුවන් පාසලේදී ඔබේ නිර්මාණවලට මේ වගේ ආභරණ සකස් කරමින් ඔබේ වියදම අවම කරගන්න. ඒ වගේම දරුවන්ට සහනයක් දෙන්න පුළුවන්. ඒ වගේම දරුවන්ට නිර්මාණශීලීව මේවා හදන්න පුහුණු කරන්න පුළුවන්. අපතේ දාන කාඩ්බෝඩ් වලින් ඔබට පුළුවන් මේ වගේ අලංකාර කරාඹු නිර්මාණය කරන්න. ඉතින් මේකට වැඩි වියදමක් යන්නෙත් නැහැ, වැඩි කාලයක් යන්නෙත් නැහැ. ඔබගේ නර්තන නිර්මාණ සඳහා, නාට්‍ය නිර්මාණ සඳහා ඔබටම පුළුවන් විවිධාකාරයේ රංග ආභරණ සකසාගෙන ඒවා පළඳින්න. මේ අත්දැකීම ඔබ ඔබේ පාසලේ දරුවන් සමග බෙදා ගන්න. ඒ වගේම ඔබත් නිර්මාණය කරලා යම්කිසි සතුටක් ලබන්න. බලන්න කොච්චර අලංකාර රංග ආභරණ අපට නිවසේදීම සකස් කරන්න පුළුවන්ද කියලා. ස්තුතියි.